Hi guys, ඉතින් ඔන්න welcome back to our channel. මම අද අලුත් වීඩියෝ එකක් ගෙනාවා crispy kitchen වෙතින්. අද අපි හදන්න යන්නේ biscuit pudding. ඔයගොල්ලෝ හිතුවා හරි. ඔයගොල්ලෝ මේ වීඩියෝ ක්ලික් කරා නම් අද biscuit pudding හදලා බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලෝ අපේ channel එකට තාම subscribe කරලා නැත්නම් යටට ගිහලා subscribe button එක ඔබන්න. තව like button එකත් ඔබන්න. තව පළවෙනි comment එකකුත් දාලා තව share පාරකුත් දාගෙන යන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට යමු. හරි guys, ඉතින් ඔන්න මේ තියෙන අපිට ඕන කරන බඩු ටික මම මේ ටික ටිකකින් එන්නම්. ඒ වුණාට අද මම කියන්න කැමති මාත් එක්ක එකතු වෙන assistant හීරු කුඩාලියනගේ සහ පෙපර් කුඩාලියනගේ මම එයාව අස් කරා. සහ අපේ ටිකක් පරණ assistant ගායන ඉන්නවා. තා අපේ අලුතෙන් ආපු assistant sugar ඉන්නවා. assistant sugar හායි කියන්න. හරි දැන් ඉතින් අපි ingredients ටිකට හරි guys, ඉතින් අපිට ඕන කරනවා bowl එකක් මෙන්න මේ Marie Biscuit packet දෙකක්. අපිට ඕන කරනවා vanilla extract එකක්. අපිට ඕන කරනවා fresh milk. අපිට ඕන කරනවා fresh eggs. එහෙනම් ඉතින් අපි biscuit pudding එක හදන්න යමු. හරි guys, ඉතින් මුලින්ම අපි දානවා blender එකට අපේ Marie Biscuit එක දාගන්නක. හරි guys, ඉතින් දැන් අපි කිරි මීලියට 300ක් දාගන්නවා අපේ biscuit ටිකට. මොනව ලස්සන දාගන්නවා. බබාඩි guys, දැන් අපි වෙట్లా මුඩි භාගයට මුඩියක් දාගන්නවා. මුඩියක් වගේ. ඔව් මුඩියක්. හරි guys, දැන් අපිට කරන්න දෙන්නේ මේක blend කරගන්න එක. හරි guys, දැන් අපි සීනි ඇති දෙකක් දාගන්නවා. ලස්සන දාගන්න. හරි guys, දැන් අපි අපේ පැන් ටික මෙන්න මේ බෝල් එකට දාගන්නවා. ලස්සන දාගන්නවා. හරි guys, දැන් අපි අපේ mixture එක දාගන්නවා මේ පැන් වලට. හරි guys, ඉතින් දැන් අපි මේ ස්ටීම් කරගන්න යන්නේ රයිස් කුකර් එකට ඇතුලේ. ඕන කෙනෙක්ට මේක කරන්න පුළුවන්. ගෙදර තියෙන රයිස් කුකර් එකේ ඕන් කරන්න. අන්න ඔය විදිහට දාන්න. හරි guys, ඉතින් මේ තියෙන්නේ අපි තඹගත්තු ටික ස්ටීම් කරගත්තු එක. ඒක ටිකක් බබල්ස් වගේ තියෙනවා. ඒ වුණාට ගණන් ගන්න එපා. මේකනේ මේ අපේ ෆයිනල් රිසල්ට් එක. හරි guys, ඉතින් ඔන්න මේ තියෙන අපේ ෆයිනල් රිසල්ට් එක. මේක ටිකක් මෙතන පොඩ ලම්පි ටෙක්ස්චර් එකක් තියෙනවා. හැබැයි මේක හොඳට රසට තියෙයි. අද සුපිරි සැටිස්ෆයිඩ් මවුත් එකක් තියෙනවා. අද අපි තුන් දෙනා මේකට කරනවා. ඔව්. Satisfied cuts. Satisfied